ගොඩක් ආදරෙන් පිළිගන්නවා අත්තම්මයි මමයි YouTube channel එකට. මම අද ඔයාලට කියලා දෙන්නේ තෙල් අඩුවෙන් ටිකක් වෙනස් විදිහට සීනි සම්බෝලයක් හදාගන්න විදිහ. මේ විදිහට හැදුවම තෙල් ගොඩක් මේකේ උරා ගන්න ප්‍රමාණය අඩුයි. සාමාන්‍යයෙන් අපි වෙනතර සීනි සම්බල් හදන විදිහට වඩා තෙල් මේකට ඇඩ් වෙන ප්‍රමාණය අඩු වෙනවා. ඒ නිසා ඉතින් අවශ්‍ය කරන දේවල් මම description box එකේ යටින් දාලා තියෙනවා. අපි බලමු දැන් හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම සාමාන්‍ය ප්‍රමාණයේ රට ලුණු ගෙඩි දෙකක් මේ විදිහට කපලා අරගෙන තියෙනවා හීනි වෙන්න. ඉතින් මේක හොඳ රන්වන් පාට වෙනකන් තෙලේ බැද ගන්න ඕන. මතක ඇතුව ලුණු ටික කැපුවම හොඳට අතින් පොඩි කරලා තෙල් එකට දාගන්න. ඉතින් විනාඩි 5ක් විතර යනකොට මෙන්න මේ විදිහට රන්වන් පාට වෙනකොට අපිට පුළුවන් ලිපෙන් මේක ඉවතට ගන්න. අනිවාර්යයෙන්ම තෙල් බේරෙන්න ටිෂුව එකකට දාගන්න ඕන. ඊළඟට කරපිංචා රම්පේ අමු මිරිස් මම මෙතන අරගෙන තියෙන නයි කොච්චි. ඉතින් මේ දේවල් ටිකත් බැද ගන්න ඕන. මතක ඇතුව රස්නේ ගොඩාක් ඉන්දර කියන්නේ තෙල් එක ගොඩාක් රත් වෙච්ච වෙලාවට ඒක දාගන්න එපා. තෙල් එක බාගෙට නිවුනට පස්සේ දාගන්න. එහෙම වුණොත් පුපුරනවා වටේටම තෙල් විසි වෙන්න පුළුවන්. ඒ නිසා බාගෙට ටිකක් නිවුනට පස්සේ දාගත්තම තෙල් විසි වෙන ප්‍රමාණය ගොඩාක් අඩු වෙනවා. මේ ටිකත් මේ විදිහට බැදලා තෙල් බේරෙන්න තියන්න. ඊළඟට අපි වෙන භාජනයක් ලිපේ තියා ගන්න ඕන. ඒකට මම එකතු කරගන්නවා තෙල් මේස හැඳි දෙකක් විතර. ඊළඟට ඒක රත් වුණාට පස්සේ මම එකතු කරගන්නවා පොඩි කොරක කෑල්ලක්. ඒ වගේම කුරුඳු පොත්තක්, එනසාල් ඇට දෙකක්, කරාබු රැටි දෙකක් විතර. එකතු කරලා ඒක පොඩ්ඩක් තෙලේ බැද ගන්න ඕන. ඊළඟට උම්බල කඩ. ඉතින් ගොඩක් රසයි උම්බල කඩ දාගත්තම වැඩිපුර ටිකක්. හොඳ උම්බල කඩ එකක් ගන්න. හොඳ සුවඳ උම්බල කඩ එකක්. ඊළඟට කෑලි මිරිස්. ඔයාලගේ රස අනුව එකතු කරගන්න. එකතු කරලා මේක පොඩ්ඩක් අඩුම ගින්දරේ කර ගන්න ඕන මේ විදිහට. ඊළඟට අපි බැදගත්ත රට ලුණු ටිකයි, කරපිංච රම්පේ කොච්චි ඒ දේවල් ටික එකතු කරලා හොඳට කලවම් කරගන්න. කලවම් කරලා මේ වෙලාවේදී ලිපේ ගින්දර ගොඩාක් අඩුවෙන් තියෙන්න ඕන නැත්නම් මිරිස් ටික පිච්චෙනවා. ඊළඟට රස අනුව ලුණු කුඩු දාගන්න. කැමති නම් සීනි දාගන්න. මේක සීනි සම්බෝලයක්. ඒ නිසා අනිවාර්යයෙන්ම සීනි දාන්න ඕන. නමුත් කැමති කෙනෙක් ඉන්නවා නම් ඉතින් සැරට කන්න කැමති කෙනෙක් සීනි නොදා හදා ගන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට හදාගන්න සීනි සම්බෝලේ අපිට කල් තියා ගන්නත් පුළුවන්. මොකද තෙලුත් ගොඩක් අඩුවෙන් යන නිසා ශරීරයටත් හොඳයි. මේ ගොඩාක් රසයි මේක. එළවලු බත් ඒ වගේම පාන් රොටි ඒ දේවල් එක්ක බෝතලයක දාලා තියාගෙන අපිට කන්න පුළුවන්. මෙහෙම හදාගත්තා. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා නැත්නම් මේ සීනි සම්බල් හදලා බලන්න. මේක හරි රසයි. මම එහෙනම් තවත් දවසක ඉක්මනට මෙන්නම්. ඔයාලට සුබ දවසක්.